මේ ලෝකේ කිසිම දෙයක් පටන් ගන්න විදිය වැදගත් නෑ පුතා. වැදගත් වෙන්නේ ඔයා ඒක ඉවර කරන්නේ කොහොමද කියන එක. අපි මේ ලෝකේ ඉපදෙද්දී අපි කාටවත් ඇවිද ගන්න බෑනේ. හැබැයි අද අපි හැමෝම ඇවිදිනවා. කවුරුවත් අහනවද උඹ අද ඇවිද්දට උඹ ඉපදෙනකොට ඇවිද ගන්න බැරි එකෙක් කියලා? බඩගගා හරි දනගගා හරි අද එක දෙයක් පටන් ගන්න. දවසක් එයි ඔයා අනිත් හැමෝම පහු කරගෙන දුවන දවසක්. හැබැයි අන්න එදාට ඔයා ගාව ඉන්න ඇවිදගෙන යන මිනිස්සුන්ට දුවන්න කියලා. වල වෙල වල පතොරන එලි ජෙනෙ මේ බජාතක නව යට ගුලි කර මාර්කේ කවුරු දැන් බොරු හිනාවක් නෙපා කරන බොරු සමාජෙ විසම. අහසෙන් පොළොවට වැටුම් නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගන්න ආයෙත් ඔප්පු නම් මගෙන් අහකට. ඔප්පු නැති රොප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටම පුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම මීටරේ හොඳට වැඩ. වසවිස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් බ්‍රෝ මේ අමේ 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 අමේ. සිරිතක් විය සිර මැදිරියේ සිරි නැරඹීම ඒ දවස්වල පිළිගත්තා හෝ නැත තිබ්බා හෝ නැත නැග්ගුවමයි කරත්තම සිහිවට්ටනක් ලෙස ගල් කිස කුඩු ලිව්වම නම හත්වරක් ලෙඩ දාගත නම කාලෙකින් ලෙඩ දාගන්නත් නෑ අවශ්‍යම. බොක දුන්න යාළුවොත් කුහකයි උන්ගේ හිත. දෙපාරක් හිතලයි වෙන්නේ දාන කරට අත. මූන්ට හිනා වෙලා යටින් ඔරවන සමාජෙක මේවා සාධාරණ හේතු පිටතින් පෙනුනට. යාළුවෝ නම් ගොඩයි සහෝදරයෝ ටිකයි. මේ එක බඩේ නොවුනත් මුන් දුන්නේ බොකයි පණයි. රංචු පිටින් බැස්සොත් සමහරු නම් අඬයි. පාරේ දැක්ක කවුරුත් කිව්වේ නම් මුන් අද රඟයි. ඔව් රඟන්නේ නිකන් නෙවෙයි ඉන්න නිසානේ යාළු. ඕනම වෙලාවකදී මුන් නිසා ගෙවුන පාලු. ඔය ආවේ එදා මල් පාරෙන් කොවිඩ් හින්දා උන්නේ අපි යාරෙන් පිට ගත්තේ ඔයා එක පාරෙන් මගේ හිත ගත්තේ ඔයා එක පාරෙන් 5000ත් එපා මට දුන්නත් රජෙන් ඔයා දන්නවා මේ මමත් රජෙක් ලියමුද බැදගම අලුතෙන් මාළමිය නුඹයි මම වෙන්න විජේ.